අපිට ගුරුවරු කියලා දෙනවා ඉස්සර මේ not any කියන වචන දෙක එකතු වෙලා no කියන වචනය හැදෙනවා කියලා. එතකොට there is කෙටි කරලා there's, not any වචන දෙක කෙටි කරලා no කියලා අරගෙන there's no milk කියලා කියන්නත් පුළුවන්. Hello everyone. යම් දෙයක් එහෙම නැත්නම් යම් කෙනෙක් යම් ස්ථානයක නැහැ කියලා ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද කියලායි අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. රෝහල ළඟ ෆාමසියක් නැහැ. ඔසුසලක් නැහැ. මේ වීදියේ පොත් සාප්පුවක් නැහැ. තැපැල් කාර්යාලයේ ආරක්ෂකයෙක් නැහැ. මෙන්න මේ වගේ යම් දෙයක් යම් කෙනෙක් යම් කිසි තැනක නැහැ කියලා ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද? මේ ආකාරයේ වාක්‍ය හදද්දී භාවිතා කරන්නේ there කියන වචනය. මේ වචනේ තේරුම ඉන්නවා එහෙම නැත්නම් තියනවා කියන එක. ෆාමසියක් නැහැ. There is not a pharmacy near the hospital. රෝහල ළඟ ෆාමසියක්. a pharmacy. මේක ඒක වචනයක්. සිංගියුලර් නවුන් එකක්. එතකොට සිංගියුලර් නවුන් එකක් එක්ක there is not කියලායි භාවිතා කරන්න ඕන. ඒ there එහෙම නැත්නම් ඒ පුද්ගලයා යම් ස්ථානයක නැහැ කියලා කියද්දී there is not කියලායි මේ වාක්‍ය ආරම්භ කරන්න ඕන. There is not a pharmacy near the hospital. එතකොට මේ there is not කියන එකේ short form එක there is කියන වචන දෙක contract කරලා සංකෝචනය කරලා කෙටි කරලා there's කියලා භාවිතා කරලා there's not කියලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් is not කියන වචන දෙක contract කරලා සංකෝචනය කරලා isn't කියලා යොදාගෙන there isn't කියලා ගන්නත් පුළුවන්. There is not කියන එකේ short form එක there's not එහෙම නැත්නම් there isn't කියලා ගන්න පුළුවන්. ඉංග්‍රීසි කතා කරද්දී මේ short form සහිතව කතා කරන එක පහසුයි. There isn't a pharmacy near the hospital. නැත්නම් there's not a pharmacy near the hospital කියලා කියන්න පුළුවන්. මේ වීදියේ පොත් සාප්පුවක් නැහැ. There isn't a bookshop on this street. There isn't a bookshop on this street. තැපැල් කාර්යාලයේ ආරක්ෂකයෙක් නැහැ. There isn't a security guard at the post office. There isn't a security guard at the post office. දැන් අපි ඒක වචන singular nouns එක there isn't කියලා භාවිතා කළා වගේ අපිට යම් දේවල් කිහිපයක් පුද්ගලයන් කිහිප දෙනෙක් සරලවම කිව්වොත් plural noun එකක් බහුවචනයක් යම් තැනක නැහැ කියලා කියද්දී අපි කොහොමද වාක්‍ය ගොඩනගන්නේ? there aren't කියලා යොදාගන්නේ. ඒ විතරක් නෙවෙයි සාමාන්‍යයෙන් මේ there aren't එක්කම any කියන වචනයත් යොදා ගන්නවා. උදාහරණයක් බලමු. high street එකේ පොත් සාප්පු නැහැ. මෙතනදි මේ high street කියලා අපි ගත්තේ පාරක වීදියක නමක් විදිහටයි. ඒක මතක තියාගන්න. අපි මෙතෙන්දි මේ high street කියලා ගත්තේ වීදියක නමක් විදිහටයි මේ වාක්‍යයේදී අපි සලකන්නේ. high street එකේ පොත් සාප්පු නැහැ. There aren't any bookshops on high street. There aren't any bookshops on high street. Bookshops පොත් සාප්පු plural noun එකක්. There aren't කියන්නේ there are not කියන එකේ short form එක. හොඳද? එතකොට any කියන වචනේ තේරුම් බැලුවොත් ඕනෑම කොහෙත්ම වගේ තේරුමක් තියෙන්නේ. නමුත් අවස්ථානුකූලව විවිධ තේරුම් දෙන ඉතාම වැදගත් වචනයක්. අද අපි මේ කතා කරන වාක්‍යයේදී
there aren't any bookshops on high street කිව්වහම ඒකේ තේරුම high street එකේ පොත්සාප්පු කිසිවක් නැහැ කියන එක. අපි දැන් කතාවට high street එකේ පොත්සාප්පු නැහැ කියලා කිව්වට ඇත්තට මේ වාක්‍ය අදහස බැලුවොත් අපි හිතමු කවුරු හරි අපෙන් අහනවා මෙහෙම. high street එකේ පොත්සාප්පුවක් තියද? ඒකට අපි කියන්නේ නෑ high street එකේ පොත්සාප්පුවක් නැහැ. There isn't a bookshop on high street. එක හරි. එතකොට බහුවචන plural noun භාවිතා කරලා ප්‍රශ්නය අහනකොට කෙනෙක් අපෙන් අහන්නේ high street එකේ පොත්සාප්පු නැද්ද? ඇත්තටම මේකේ අදහස පොත්සාප්පු කිසිවක් එහෙම නැත්නම් පොත්සාප්පු එකක්වත් නැද්ද කියන අදහසනේ. මේ අහන්නේ high street එකේ පොත්සාප්පු එකක්වත් නැද්ද කිසිවක් නැද්ද පොත්සාප්පු කිසිවක් නැද්ද කියන එක තමයි මේ අහන්නේ. ඒකට අපි උත්තර දෙන්නේ නෑ high street එකේ පොත්සාප්පු නෑ. ඇත්තට මේකේ අදහස මේ පිළිතුරේ අදහස වෙන්නේ high street එකේ පොත්සාප්පු කිසිවක් නෑ කියන එක. එතකොට කිසිවක් නෑ කියලා තමයි බහුවචනය භාවිතා කරද්දී කියන්නේ. අන්න ඒ නිසායි මේ කිසිවක් නෑ කියන අදහස ගන්න ඉනි කියන වචනය මේ වාක්‍යයේදී භාවිතා කරන්නේ. There aren't any bookshops on high street. high street එකේ පොත්සාප්පු කිසිවක් නෑ. ඔබට මේ අදහස පැහැදිලි ඇති කියලා හිතනවා. අපැහැදිලි නම් කමෙන්ට් කරන්න නැවත වීඩියෝ එකකින් හරි කියලා දෙන්නම්. නිදන කාමරේ පුටු නෑ. නිදන කාමරේ පුටු කිසිවක් නෑ කියන අදහස තමයි මේ කියන්නේ. There aren't any chairs in the bedroom. There aren't any chairs in the bedroom. අපේ නගරේ විශ්වවිද්‍යාල නෑ. අපේ නගරේ විශ්වවිද්‍යාල කිසිවක් නෑ කියන අදහස තමයි මේක මේ වාක්‍යෙදී දෙන්නේ. එතකොට there aren't any universities in our city. එගේ නිවස ළඟ කඩසාප්පු කිසිවක් නෑ. There aren't any shops near her house. There aren't any shops near her house. ඊළඟට අපි බලමු මේ විදිහට any කියන වචනය මේ වගේ වාක්‍ය කියද්දි ඇත්තටම අත්‍යවශ්‍යද කියලා. අපි දැන් මෙහෙම හිතමු ඔබට මේ වගේ අදහසක් කියන්න ඕනේ කියලා. මේසෙ උඩ පොත් දෙකක් නැහැ. කවුරු හරි අපිට කියනවා මේසෙ උඩ පොත් දෙකක් තියෙනවා කියලා. අපි කියනවා මේසෙ උඩ පොත් දෙකක් නැහැ කියලා. අන්න ඒ වගේ වාක්‍යයක් කියන්න ඕන වෙනකොට there aren't two books on the table. There aren't two books on the table. any කියන වචනය මෙතෙන්දි භාවිතා කරන්න අවශ්‍ය නැහැ. ඔබට පැහැදිලි වෙයි අර කලින් කිව්ව වාක්‍යයේ අදහස සහ දැන් මේ කිව්ව වාක්‍යයේ අදහස අරගෙන බලුවොත් එයි මේ any කියන වචනේ මෙතෙන්දි භාවිතා කරන්නේ නැත්තේ කියන එක ඔබට පැහැදිලි වෙයි. උදාහරණ කීපයක් ඔයා කරලා බලන්න. ඊළඟට අපි බලමු uncountable noun එකක් ගැන. uncountable noun එකක් යම් තැනක නැහැ කියලා කියන්නේ කොහොමද? මොනවද මේ uncountable noun කියන්නේ? ගණන් කළ නොහැකි නාම පද. උදාහරණ විදිහට කිරි සීනි තෙල් වගේ දේවල්. මේවා 1 2 3යි කියලා ගණන් කරන්න බෑනේ. අන්න ඒ වගේ uncountable noun එකක් යම් තැනක නැහැ කියලා කියද්දි කොහොමද වාක්‍ය ගොඩනගන්නේ? ශීතකරණයේ කිරි නෑ. මෙතනදිත් අර කලින් වාක්‍යවල වගේ කිරි කිසිවක් නෑ, කිරි ටිකක්වත් නෑ කියන අදහස තමයි ඇඟ වෙන්නේ. ඒ නිසා මෙතනදිත් ඉනි කියන වචනය යොදා ගන්න ඕන. uncountable noun එකක් එක්ක යොදාගන්නේ there isn't. එතකොට there isn't any milk in the fridge. මතක තියාගන්න මේ වාක්‍යවලදී මේ නෑ කියන ස්ථානය ගැන සඳහන් කිරීම අත්‍යවශ්‍ය නැහැ. There isn't any milk කියලා වාක්‍ය කියන්න පුළුවන්. In the fridge කියලා නැති ස්ථානය ගැන කියන්න ඕනම නෑ. අවස්ථානුකූලව ස්ථානය ගැන කියන්න ඕන නම් කියන්න පුළුවන්. හොඳද? හරි. අපි දැන් මේ sentence එක ගත්තොත් there isn't any milk මේක අපි මේ contraction නැතුව ගත්තොත් there is not any milk කියන වාක්‍ය නෙමෙයි. අපිට ගුරුවරු කියලා දෙනවා ඉස්සර මේ not any කියන වචන දෙක එකතු වෙලා no කියන වචනය හැදෙනවා කියලා. එතකොට there is කෙටි කරලා there's not any
වචන දෙක කෙටි කරලා no කියලා අරගෙන there's no milk කියලා කියන්නත් පුළුවන්. මේක කිව්වේ ඔබට මේ වාක්‍ය මතක තියාගන්න පහසුවක් වෙන නිසා. ඇත්තටම මේ නෙගටිව් එක නෑ කියන අදහස වැදගත් කියලා පෙන්වන්න අවශ්‍ය නම් තමයි මේ කලින් කිව්ව පරිදි no කියන වචනය එක්ක තියෙන වාක්‍ය රටාව යොදාගන්නේ. මේ නැත කියන අර්ථය no කියලා යෙදීමෙන්, not any කියලා යොදා ගන්නවට වඩා no කියලා යෙදීමෙන් මේ නැත කියන අර්ථය ශක්තිමත් වෙනවා. ඒ වගේම කතා කරද්දී අපි ගොඩක් වෙලාවට භාවිතා කරන්නේ මේ no කියලා ඇතුළත් කළ වාක්‍ය. not any කියලා භාවිතා කරනවට වඩා no ඇතුළත් වාක්‍ය තමයි කතා කරද්දී භාවිතා කරන්නේ. ඒක ලේසි. There is not any milk කියනවට වඩා there's no milk. හරි පහසුවෙන් කියන්න පුළුවන්. There's no milk. එතකොට there is no, there's no uncountable noun එක යොදා ගන්නවා. There are no plural noun එක යොදා ගන්නවා. There is no, there's no singular noun එක යොදා ගන්න පුළුවන්. නමුත් සාමාන්‍යයෙන් එහෙම පොදුවේ යොදා ගන්නවා අඩුයි. දැන් ඉතින් ඔයාලට මේ පාඩම අපැහැදිලි වගේ නම් පොඩි නෝට් එකක් සටහනක් ලියා ගන්න මේ වීඩියෝ එකේ ඇතුළත් කරුණු ටික අරගෙන. ඊට පස්සේ ඒ කරුණු සංක්ෂිප්තයක් විදිහට බලන්න. එතකොට පැහැදිලි වේවි. ඒ වගේම උදාහරණ නම් තනියම ලියමින් කියමින් පුරුදු වෙන්න. එහෙම වාක්‍ය හදද්දී ගැටලුව આવොත් කමෙන්ට් කරන්න. අදාළ ගැටලුවට අපිට පුළුවන් විදිහට අපි අනිවාර්යෙන් ඔබට උදව් කරන්නම්. ඊළඟ වැදගත් දේ මේ පාඩමට විතරක් නෙවෙයි ඉංග්‍රීසි ඉගෙන ගනිද්දී ඉදිරියටත් ඔබට වැදගත් වෙයි මේ කියන දේ. සිංහලෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්නකොට කිසිම වෙලාවක සිංහල වාක්‍ය ඒ විදිහටම ඉංග්‍රීසියට පරිවර්තනය කරන්න, ට්‍රාන්ස්ලේට් කරන්න උත්සාහ කරන්න එපා. ඔයා අනිවාර්යයෙන්ම ඒ වාක්‍ය රටාව භාවිතා කරන අවස්ථාව ගැන දැනුවත් වෙන්න ඕන. ඔබට පාඩම් වලදී හුඟක් පැහැදිලි කරන්නේ ඒ අවස්ථාව ගැන ඔබට අවබෝධයක් ලබා දිය යුතු නිසා. අවස්ථාව ගැන අවබෝධයක් නැතුව සිංහල වාක්‍ය ඉංග්‍රීසියට පරිවර්තනය කරන්න ගියොත් අපිට වරදින්න තියෙන ඉඩකඩ වැඩි. අපි තවම ඉගෙන ගත්තේ නැති වාක්‍ය රටාව මේ සිංහල වාක්‍ය විතරක් අරගෙන මම ඔබට මේක පැහැදිලි කරලා දෙන්නම්. අපි සිංහලෙන් කියනවා මම බත් කනවා කියන වාක්‍ය ගත්තොත් දැන් මම කියනවා මම බත් කනවා කියලා. එතකොට ඇත්තටම ඔයා මේක ඉංග්‍රීසියට පරිවර්තනය කරන්න ගියොත් දැන් අපි හිතමු මේකේ අදහස අපි බලමු. මම සාමාන්‍යයෙන් හැමදාම බත් කනවා නම් මම බත් කනවා. එතකොට මම මේ කතා කරන්නේ මම හැමදාම බත් කනවා කියන එක ගැන වෙන්න පුළුවන්. ඒ වගේම දැන් මම බත් කන ගමන් නම් ඉන්නේ. එතකොටත් මම කියන්නේ මම බත් කනවා කියලා. එතකොට ඒ වගේම තව වෙන්න පුළුවන් මම බත් කනවා කියලා අපි යම්කිසි කෙනෙක්ට අපේ කැමැත්ත ප්‍රකාශ කරන්න. ඒ කියන්නේ කවුරු හරි අපෙන් අහුවොත් ඔයා බත් කනවාද? නැත්නම් අපි හිතමු කොහේ හරි අපි ගිහිල්ලා කඩේක බත් විතරයි තියෙන්නේ. එතකොට මේ කඩේ බත් විතරයි තියෙන්නේ. එතකොට අපි කියනවා මම බත් කනවා. يعني මගේ කැමැත්ත ප්‍රකාශ කරන්න. එහෙම නැත්නම් මගේ අකමැත්තක් නැහැ කියලා මං කියන්නේ මං මේ වාක්‍ය භාවිතා කරා වෙන්න පුළුවන්. නමුත් මේ දැන් මං කලින් සඳහන් කර අවස්ථාවලට අපි ඉංග්‍රීසියෙන් මේ අදහස ප්‍රකාශ කරා නම් භාවිතා කරන වාක්‍ය රටා 3ක් භාවිතා කරා වෙන්න පුළුවන්. අර කලින් කිව්ව අවස්ථා 3ට අපි මම බත් කනවා කියලා සිංහලෙන් භාවිතා කරාට ඉංග්‍රීසියේදී පැටර්න්ස් 3කින් වාක්‍ය රටා 3ක් භාවිතා කරනවා වෙන්න පුළුවන්. එහෙමනම් අවස්ථාව දන්නේ නැතුව අපි මේ සිංහල වාක්‍ය කෙලින්ම ඉංග්‍රීසියට හරවන්න ගියා නම් ට්‍රාන්ස්ලේට් කරන්න ගියා නම් අපිට වරදින්න තියෙන ඉඩකඩ වැඩි. ඒ නිසා ඔබ ඒක මතක තියාගන්න. අවස්ථාව ඉංග්‍රීසි වාක්‍ය රටාවක් කියලා දුන්නාම ඔයා ඉගෙන ගන්නකොට ඒ රටාව භාවිතා කරන අවස්ථාව ගැන ඔබ දැනුවත් වෙන්න. ඒ අර සිංහල තේරුමේ සිංහල වාක්‍ය ගැන අවධානය යොමු කරන්න එපා. අවස්ථාව ගැන අවධානය යොමු කරන්න. හරි.
මේකත් මතක තියාගෙනම අපි යමු අද පාඩමේ සාරාංශය ඉක්මනින් බලන්න. යමක් යම් තැනක නෑ කියලා කියද්දී මේ කියන්නේ සිංගියුලර් noun එකක් ගැන නම් there is not කියලා යොදා ගන්නවා. there is not කියන එකේ short form එක there isn't නැත්නම් there's not කියලා භාවිතා කරන්න පුළුවන්. එතකොට මේ plural noun එකක් යම් තැනක නෑ කියලා කියද්දී there are not any කියලා භාවිතා කරනවා. වාක්‍ය ආරම්භ කරනවා. මේක කෙටි කරලා there aren't any කියලා වාක්‍ය පටන් ගන්න පුළුවන්. එතකොට uncountable noun එකක් ගැන කියද්දී there is not any කෙටියෙන් කියනවා නම් there isn't any හෝ there's not any භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම not any කියන වචන දෙක එක ළඟ තියෙද්දි not any වෙනුවට no කියලා භාවිතා කරන්න පුළුවන්. කතා කරද්දි තමයි වැඩිපුරම මේ no කියන වචනය යොදාගෙන වාක්‍ය කියන්නේ. there's no කියන එක uncountable noun එකත් there are no කියන එක plural noun එකත් භාවිතා කරනවා. there's no අපට singular noun එකත් භාවිතා කරන්න පුළුවන්. නමුත් එහෙම භාවිතා කරනවා අඩුයි. ඒ සමගම අපි මේ පාඩම අවසන් කරන්නයි සූදානම් වෙන්නේ. සුපුරුදු පරිදි ඉල්ලීමක් කරනවා මේ වගේ දැනුම පිරි වීඩියෝ බලනවා කැමති නම් අපේ YouTube channel එක subscribe කරන්න. මේ වීඩියෝ එකෙන් ඔබ යමක් ඉගෙන ගත්තා නම් like කරන්න. ගැටලු අදහස් යෝජනා චෝදනා කමෙන්ට් කරන්න. අනිවාර්යයෙන්ම ඔබේ අදහස් අපිව දිරිමත් කරන දෙයක් බව කියන්න ඕන. එහෙමනම් මේ පාඩම මෙතනින් අවසන් කරනවා. අපිට ජයග්‍රාහී සුබ දවසක්. Thank you.